Hi guys, Tech Simple Easy Microsoft Office Excel series එකේ second episode එකට අපි ඇවිල්ලා ඉන්නේ. අද මේ episode එකකින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද cell formatting එකක් කරගන්නේ කියලා. අපි මේ විදිහට sample data set එකක් අරගෙන අපි බලමු කොහොමද basic cell format වලින් මේ data set එක අපි presentable විදිහට සකස් කරගන්න කියලා. මේකෙදි ඔයාලට පේනවා sales summary කියන data set එකක් තමයි මෙතන තියෙන්නේ. ඒතකොට sales summary කියන එක තමයි මේකේ subject එක වෙන්නේ. අපිට මේ subject එකේ cell එකේ format එක අපිට හදාගන්න පුළුවන්. ඒකේ font එක වෙනස් කරන්න, එතකොට font size එක වෙනස් කරන්න අපි කරන්න ඕන home tab එකේ under තියෙන font කියන segment එකේ ඒකේ තියෙන එකෙන් තමයි අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. ඒකේ මේ calibri කියලා කියන්නේ default Excel එකෙන් default දෙන font එක. අපි ඒක select කරාම අපිට පුළුවන් ඒකේ තියෙන අපිට කැමති ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්න. එතකොට ඔයා ෆොන්ට් එකේ නම දාන්න ඕන. ඔයාලට ෆොන්ට් එකේ නම ටයිප් කරන්නත් පුළුවන්. Times New Roman. එතකොට දැන් මේ ෆොන්ට් එක මට පොඩ්ඩක් ලොකු කරගන්න ඕන. ඒක කරන්න අපි දැන් මේ Times New Roman කියලා සිලෙක්ට් කරගත්ත ෆොන්ට් ස්ටයිල් එකට එහා පැත්තෙන් තියෙනවා ෆොන්ට් size කියන ටැබ් එක. ඒක අපි සිලෙක්ට් කරාම මෙහෙම drop down menu එකක් එනවා. ඒකෙන් අපිට පුළුවන් ෆොන්ට් size එක සිලෙක්ට් කරන්න. මේ ෆොන්ට් size එක සිලෙක්ට් කරන්න ඊට අමතරව ඊට දකුණු පැත්තෙන් ඔයාලට පේනවා ලොකු ඒ අකුරුගේ සාමාන්‍යයෙන් තරම පොඩි ඒ අකුරුගේ තියෙනවා. ඒ අකුරු දෙකේ ඊතලයක් උඩට එකයි අනිත් එකේ ඊතලයක් යටට. මේකෙන් කියන්නේ ලොකු එකේ ඊතලයේ උඩට කියන එකෙන් කියන්නේ අපිට මේ ෆොන්ට් සයිස් එක මේක ක්ලික් කරා නම් වැඩි කරගන්න පුළුවන්. අනිත් පැත්තට පොඩි ඒ අකුරින් ඊතලයේ පල්ලෙහාට තියෙන එකෙන් කියන්නේ මේකේ ෆොන්ට් සයිස් එක අපිට මෙහෙම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අඩු කරගන්න. ඊට අමතරව මෙතන තියෙනවා තව ඔප්ෂන් එකක් B කියන්නේ bold. මේක ක්ලික් කරාම letters ඔක්කොම bold වෙනවා. එතකොට ඒකට ඔයාලට පේනවා පොඩ්ඩක් මේ අපි කර්සර් එක තියාගෙන ඉන්නොත් bold control B කියන shortcut එකෙන් ඔයාලට පුළුවන් ඕනම cell එකක් bold letters වලට convert කරන්න. ඒ වගේම තමයි මේ I අකුර. මේකෙන් කියන්නේ italic. මේක අර letters ටික angle කරලා පෙන්නනවා. ඒකටත් තියෙන shortcut එකක්. ඒකත් italic කියන්නේ control+I. ඒක බුවම අපිට කෙලින්ම letters ටික italic කරගන්න පුළුවන්. ඊට අමතරව underline එක තියෙනවා. underline එකේ double underline and single underline ඒකේ එහා පැත්තේ තියෙන drop down button එක click කරාම ඔයාලට double underline දාගන්නත් පුළුවන්, single underline දාගන්නත් පුළුවන්. එතකොට මෙතන තියෙනවා ඔයාලට පේනවා fill කියලා මේ paint bucket එක. ඒකින් අපිට පුළුවන් cell එක පාට කරගන්න. එතකොට මේ cell එක පාට කරනකොට අපිට පේනවා මේකේ භාගයට පාටුනේ මොකද මේ cell එක ඇතුලේ පිටට පැනලා තමයි තියෙන්නේ මේ සබ්ජෙක්ට් එක. ඔයාලට මේක හදාගන්න පුළුවන් ඕන නම් මේ කොලම් එකේ width එක වැඩි කරලා. එතකොට cell summary කියන ඒ cell summary කියන word එකට set වෙන්න ඒ cell එකේ ඒ කොලම් එකේ width එක හැදෙනවා. එතකොට මෙතන පල්ලෙහා වට පේනවා data කියන එකේ width එක ඕනට වඩා වැඩි වෙලා එතකොට මෙතන ඒක හරිය කියන්නේ ඒක මේ ලස්සන නෑ. එතකොට ඔයාලට මේක කරන්න පුළුවන් මේ data කියන එක ඉඳන් value කියන එකට වෙනකන් මේ cells ටික ඔයාලට merge කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ cells ඔක්කොම එකතු කරලා එක cell එකක් බවට පත් කරන්න පුළුවන්. ඒක තියෙන්නේ alignment කියන formatting option එක යටතේ. එතන තියෙනවා merge and center කියලා. ඒක select කරාම ඔයා select කරපු cells ටික merge වෙනවා මේ විදිහට. ඔයාලට මේක ওই විදිහටම මේ අතරත් කරන්න පුළුවන්. හරි. ඒක ආයෙ click කරා නම් ඒක නැති වෙනවා. එතකොට මේ cells summary කියන එක මම එහෙම කරලා හදා ගන්නවා. එතකොට අපිට දැන් මේ color එක ඕනනම් අපිට light color එකක් දා ගන්න පුළුවන්. ඔයාලට කැමති color එකක් මේකට දා ගන්න. දැන් font color එක වෙනස් කරන්න පුළුවන් මෙතන A කියන එක යටින්. ඒ කියන්නේ මේ fill එකට දකුණු පැත්තෙන් තියෙන option එක. ඒකේ තියෙනවා ඔයාලට කැමති පාටක් දා ගන්න පුළුවන් text වලට. ඊළඟට බලමු මේ data set එක. දැන් ඔයාලට මෙතන ඉස්සෙල්ලා මේ වැඩිපුර ආපු column එකේ width එක අඩු කරගන්න මෙහෙම දකුණට ගියාම ඒ column එකේ අගට යනකොට cursor එකේ icon එක වෙනස් වෙනවා. ඒ වෙනස් වුණාම ඒක click කරගෙන ඔයාලට දෙපැත්තට move කරාම column එකේ width එක හදා ගන්න පුළුවන්. ඊළඟට මට ඕන මේ second layer එක කියන්නේ column වල තියෙන subject එක ඒ ටික අපිට පොඩ්ඩක් bold කරලා එතකොට ඒක පොඩ්ඩක් අපිට highlight කරලා පෙන්නන්න ඕන. අපි ඒකට කරන්න පුළුවන් මේ ටික ඔක්කොම select කරලා ටික bold ඊට පස්සේ අපි ඒකට වෙන color එකක් දෙන්න පුළුවන්. ඔව්. එතකොට ඊළඟට ඔයාලට වෙනවා මේකේ අපි පළවෙනි එකේ විතරයි text එක වෙනස් කරේ font size style එක වෙනස් කරේ Time New Romans කියලා. අපි ඊටු ඔක්කොටම ඒක මෙහෙම select කරලා අපිට පුළුවන් text type එක වෙනස් කරන්න.
මෙතනදී අපි දැන් මෙහෙම කරාට පස්සේ වට පේනවා ඇති මේකේ ඉතුරු ටිකට තව අපිට මේ ෂෝට්කට් එකක් වෙනවා නම් සෙල්ස් ස්ටයිල්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා ස්ටයිල්ස් එකේ. එතන සෙල්ස් ස්ටයිල්ස් කියන එක සිලෙක්ට් කරාම ඔයාලට පුළුවන් ඔයාලට කැමති කලර් එකක් දෙන්න මේ data set එකට මේ ආකාරයට. ඒක ප්‍රීසෙට් Excel එකකින්ම දීලා තියෙන ප්‍රීසෙට් තමයි තියෙන්නේ. දැන් අපි ඔහොම දුන්නම ඔයාලට පේනවා මෙතන ෆොන්ට් කලර් එක සුදු පාටට නම් මේක අපිට විසිබල් මදි. ඒක තමයි බ්ලැක් කලර් කරන්න පුළුවන්. ඒ අතරතුරේ මට පේනවද අපි මේ වෙනස් කරපු ඔප්ෂන් එක අපි මේ ඔක්කොම කලර් ෆිල් කරපු හින්දා මේකේ බෝඩර්ස් පේන්නේ නැතුව ගියා. ඒ කියන්නේ ඇත්තටම මේකේ බෝඩර් එකක් තිබ්බේ නැහැ. මේකේ කලර් වලින් මේ සෙල් එක නිකන් අපිට highlight කරන්න විතරයි මේ නිකන් water mark එකක් වගේ පෙන්නන බෝඩර් එක පෙන්නන්නේ. එතකොට අපි මේකට බෝඩර් එක ඇඩ් කරගන්නේ කොහොමද? මේක අපි අපිට අවශ්‍ය සෙල්ස් ටික සිලෙක්ට් කරා. මෙතන ෆොන්ට් කියන එක යටතේම අන්ඩර්ලයින් එකකට දකුණු පැත්තෙන් තියෙනවා බෝඩර් කියලා මේ drop down menu එක. මේකෙන් ඔයාලට පුළුවන් all borders කියන එක දාන්න. එතකොට ඔක්කොම borders හදනවා. ඊට අමතරව ඔයාලට ඕන නම් පුළුවන් මේකේ අන්තිමට තියෙනවා more borders කියලා. මේ more borders කියන එකෙන් ඔයාලට පුළුවන් custom විදිහට මේ borders ටික සකස් කරගන්න. ඔයාලට මෙතනින් කැමති සිලෙක්ට් කරලා මේ විදිහට දාගත්තම මේක මෙතන අප්ඩේට් කරගන්න පුළුවන්. ඊළඟට අපි චුට්ටක් මේක data එක විසඳේ පැහැදිලිව පේන්න මේ විදිහට හදාගමු. එතකොට ඔයාලට පේනවා මේ ටෙක්ස්ට් ඔක්කොම තියෙන්නේ line row එකේ bottom එකට වෙන්න. අපිට ඒක හදාගන්න පුළුවන් මේ alignment කියන cell formatting option එකෙන්. මේකෙදි අපිට තියෙනවා මෙතන බලන්න top align නැත්නම් ඊට පස්සේ bottom align middle align ඊට පස්සේ bottom align. එතකොට මේකෙන් වෙන්නේ එක බලන්න top align ගොම මේ ඔක්කොම ටෙක්ස්ට් ටික උඩට align වෙනවා. නැත්නම් middle කිව්වොත් මැදට align වෙනවා, bottom කිව්වොත් bottom එකට align වෙනවා. මේ අපි මේක middle එකට align කරගමු. ඊට පස්සේ පල්ලෙහා තියෙන section එක ඒකේ තියෙන ටෙක්ස්ට් ඔක්කොම එක්කෝ වමට align කරන්න පුළුවන්, නැත්නම් middle නැත්නම් right. ඒතර ඒ ආකාරයට අපි මේක middle එකට තියාගමු. අපිට ඕන මේ subject එක bold කරලා අපිට subject එක විතරක් කොහොම තියෙනකොට ඊටු ටික අපිට ඕන නම් පුළුවන් left hand side එකට align කරන්න. ඊළඟට මෙතන number කියන එක. මේ number කියන එකෙන් කියන්නේ මේ number කියන එකෙන් අපිට පුළුවන් මේ text මේ cell එකක මේ තියෙන data එක මේ මොන category එකකටද වැටෙන්නේ කියලා දාන්න. අපි හිතමු දැන් මෙතන price එකක් තියෙන්නේ. මේ data ටික වැටෙන්නේ price එකක් කියන්නේ. ඒතකොට මේක කියන number එකක්. ඒතකොට මේ unit කියන්නේ numbers, value කියන්නේ numbers. අපිට පුළුවන් මේ general ගිහිල්ලා මේකේ number කියන segment එකට ගිහිල්ලා drop down menu එක ගිහුවම අපිට පුළුවන් මේක number කියලා දෙන්න. එතකොට ඊළඟට price වලට 0.00 තියෙන්න පුළුවන්. එතකොට value එකට 0.00 තියෙන්න පුළුවන්. ඒ වුණාට unit එකක් කිව්වම අපිට 5.5 unit කියලා අපි මේ තියෙන එකක්වත් දෙන්නේ නැහැ. බන් power supply එකකින් භාගයක් අපි දෙන්නේ නැහැ. ඒතකොට අපිට මේව පුළුවන් මේ point ගාන වෙනස් කරන්න මේ number system එකේ වඩ පිළිවෙල මේ ක්‍රමායකට දකුණු අත පැත්තේ තියෙනවා. වම් අත පැත්තේ ඉරුකුයි දකුණු අත පැත්තේ ඉරුකුයි. මේකෙන් අපිට පුළුවන් point දශම ස්ථාන ගාන වැඩි කරන්න, අනිත් පැත්තේ පුළුවන් දශම ස්ථාන ගාන අඩු කරන්න සහ නැති කරලා දාන්න. ඊළඟට මේක price එක ගන්න. අපිට price එකට ඕන නම් පුළුවන් මේ currency එක මේක currency එකක් කියලා කියන්නේ. ඒකට කියන්නේ මෙතන number එක යටතේ ගියාම මෙතන තියෙන currency කියන option එක. ඒක මෙහෙම අපි apply කරොත් ඒ කියන්නේ pounds වලින්. මොකද මෙතන මේගොල්ලෝගේ තියෙන්නේ standard විදිහට ඉංග්‍රීසිුයි poundsුයි euro විතරයි. හැබැයි ඔයාලට මෙතන මම ඉස්සෙල්ලා කිව්වා වගේ පුළුවන් right click කරලා format cells ගියාම ඔයාලට මෙතන තියෙන number කියන option එක යටතේ ඔයාලට select කරන්න පුළුවන් මොකද්ද මේකට ඕන currency එක කියලා. මේකේ පල්ලෙහාටම ගියාම තියෙනවා Tamil Sri Lankan කියලා currency එක. ඒක තමයි rupees පෙන්නන්නේ. නැත්නම් සිංහලෙන් රුපිය කියලා විතර තියෙනවලු. එහෙම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ශ්‍රී ලංකන් තමිල් කියලා එකක් තියෙනවා. එතකොට මේක මෙහෙම ඇප්ලයි කරගත්තම ඔයාලට පේනවා මෙතන රුපීස් කියලා පේනවා. එතකොට ඔයා දන්නවා මේකම තමයි මෙතෙන් දෙන උත්තරේ. මොකද වැලියු එක ඇවිල්ලා රුපීස් වලින්ම තමයි තියෙන්නේ. ඔයාට සාමාන්‍ය සෙල් එකකට දුන්නොත් ඔයා ෆෝමැටින් එකක් ඔයාලට පුළුවන් ඒ ෆෝමැටින් එක කොපි කරගන්න. ඒක කොහොමද දන්නවද? ඒක ඇවිල්ලා මේ ආකාරයට සිලෙක්ට් කරලා ඒක කොපි කරලා ඔයාලට පුළුවන් ඒ ෆෝමැටින් එක කොපි වෙන්න ඕන
සෙල්ස් ටික සිලෙක්ට් කරලා පේස්ට් කරන්න ෆෝමැටින් එක විතරක්. දැන් ෆෝමැටින් කියන ඔප්ෂන් එක ෆෝමැටින් එක විතරක් කොපි කරන්න පුළුවන්. එතකොට ඒක මේකට අදාළ ෆෝමැට් ටික මේකට වැටෙනවා. එතකොට ඔයාලට මීට අමතරව දැනගන්න ඕන නම් පුළුවන් මේ මීට අමතරව කියන්නේ මේක දැන් alignment option එක යටතේ තව තියෙන option වගේක් cell formatting වලට. එහෙනම් මේක මෙතනදී පුළුවන් අපිට wrap text කියලා අපිට cell එක ඇතුළට මේ type කරන ඒවා wrap කරන්න. එතකොට direction එක හදන්න පුළුවන්. direction එකේදී අපිට පුළුවන් මේක ඔයාලට කැමති direction එකකට මේක adjust කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේක format cell alignment කියලා වෙනම option එකක් දෙනවා. ඒකට ගියාම ඔයාලට කැමති මේ angle එකට මේක හදන්න පුළුවන්. මේකෙදී මේ ටික basically මේ formatting ටික දැනගත්තා නම් ඔයාලට Excel එක create කරන මොනවා හරි data set එකක් present කරනකොට එහා පැත්තේ viewer ට හොඳ පැහැදිලිව බලා ගන්න පුළුවන් විදිහට දෙන්න පුළුවන්. මේක වීඩියෝ එකකින් ඔයාලට මොනවා හරි අඩුපාඩුවක් තේරෙනවා නම් මොනවා හරි තව ඔයාලට මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එකේදී ඒ comment review කරලා මොකක් හරි solutions දෙන්න තියෙන ඒවාට මම solutions දෙන්නම්. හරි. එහෙනම් අපි ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා තාම subscribe කරලා නැත්නම් tech simple easy කියන channel එකට subscribe කරන්න, bell icon එක click කරන්න. වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාගෙන යන්න. Thank you.